ධාතුව කනු ස්පාසය පිළිබඳව ඔබව දැනුවත් කරන්න අපි ධම්මපාල හාමුදුරුවෝ කටයුතු කළා. විශේෂයෙන්ම අර චෛත්‍ය රාජානන් වහන්සේගේ ඉදිකිරීම කටයුතු වෙනුවෙන් පින්තුන්ට සහභාගී වෙන්න කියන කාරණය මතක් කළා. නමුත් එකම දවසේ 20ක් 30ක් විතර ආවොත් ඒ ප්‍රයෝජනයක් නැති වෙන්න පුළුවන්. නිසා මට අදහසක් ඇති වුණා එහෙම සහභාගී වෙන්න කැමති උදවිය අපේ තලගස්සත්ත මහත්මයාට නම් දෙන්න ඒ කැමති දිනත් එක්ක. එතකොට ඒ සමහර දවස්වල අපි වැඩ කරන්නේ නැති දවසුත් තියෙනවා. ඒ නිසා ඒ දැනුවත් කිරීම කරලා ඒ කටයුතු සාර්ථක කරගන්න පුළුවන්. මේ ධර්මානුශාසනාවට මේ චෛත්‍ය තියේ සිල්පිය කටයුතු සිද්ධ කරන්නට වැඩම කරපු ආමරණ වහන්සේ තමයි ධර්ම දේශනාව පවත්වන්නේ. පාඨශාලාචාර්ය ඒ වගේම කළුතර ශ්‍රී සුබෝධි රාජාරාම විහාරස්ථවාසී ගෞරව කටයුතු ගෞරවණීය ඉන්ද සුමන අපේ ආමරණ වහන්සේ බොහොමත්ම ගෞරවයෙන් නමස්කාර පූර්වකව අපි මේ වෙලාවේදී ඒ ධර්මානුශාසනා සඳහා පිළිගන්නවා කියලා කෞෘතික සාදුකාරය පවත්වන්න ඒ ප්‍රධාන දායකත්වය සුරණ අපේ චන්ද්‍රසිරි පෙරේරා මහත්මානන්ද අපි සිහිපත් කර සිටිනවා පුරාණ චාරිත්‍ර ධර්ම වල අනුව දෙහත් ප්‍රති පිළිගන්නවලා අපේ හාමුදුරන් වහන්සේට ආරාධනා කරන හැටියට ඒ වගේම ඒ මල් ප්‍රති පූජා කිරීම මල්ලිකා පෙරේරා මහත්මිය විසින් සිදු කරනවා ඇති නැවතත් කෞෘතික සාදුකාරයක් පවත්වන්න හොඳයි. සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නතං මාතා පිතා කෛරා අඤ්ඤේවා පිච ඥාතකා සම්මා පනීතං චිත්තං සේයසෝ නං තතෝ කරේති. අති ගෞරවණීය මහා සංඝරත්නයන් අවසරයි ශ්‍රද්ධාවන්ත කාර්මික පින්වතුනි, අද මේ වස් කාලය තුළ ධර්මානුශාසනාවක් පවත්වන්න කියලා මේ සෙනසුරාදා දවසේ මට ආරාධනාවක් ලැබුණා. මා සන්තෝෂයෙන් ආරාධනාව බාර අරගෙන ඔබ වෙනුවෙන් බුදු දහමේ අපිට උගන්වන දහම් පණිවිඩය පුංචි වෙලාවක් යොදාගෙන ලබා දෙන්න මා අපේක්ෂා කරනවා. ඉතිංකමේ දායකත්වය පිළිබඳව මතක් කළ අපේ හාමුදුරුවෝ චන්ද්‍රසිරි පෙරේරා මහත්මා ඒ වගේම මල්ලිකා මහත්මිය කියන දෙපළ. ඉතින් අපි හැමතිස්සෙම දකිනවා මේ දෙපළ පන්සලේ ඇවිල්ලා අපි දවස්වල ඉඳලා නොයෙක් කර කටයුතු වලට හැමතිස්සෙම සහභාගී වෙමින් බොහොම ලොකු උනන්දුවක් ඕනකමක්
මේ ආගමික කටයුතු ඒ වගේම විහාරස්ථාන සංවර්ධන කටයුතු සඳහා දායකත්වයේ දක්වට ලොක් අපේමක් කරනවා කියලා තියෙනවා. ඉතින් මම පසු ඒක පිළිබඳව සඳහන් කරනවා. ඉතින් මේ ධර්ම දේශනාව සඳහා අපේ සභාපතිතුමා මතක් කළා මේ චෛත්‍ය හදන්නේ මම ආරම්භයේ චෛත්‍ය හදන්නේ එන්නේ කියලා මට ආරාධනාවක් කළා අපේ කුලසිරි මහත්තයා. දුරකථනයෙන් අමතරව එතකොට මම තවත් විහාරස්ථානයක් ඉදිකරන්න පොඩි ආරම්භයේදී මේ ලංකාව වගේම ඒ පන්සලක් හදනවා. ඒ පන්සලේ කලාපතිතු සඳහා ධර්ම කළේදී ඒ විලාවේදී මට දුරකථනයෙන් කතා කරලා මේ විදිහට සම්බන්ධ කරගෙන ආසගාරක් තිස්සේ ඉඳලා ඒවට අදාළ කටයුතු සිද්ධ කළා. අපේ විහාරස්ථානයේ කටයුතු අනිත් අයට කවරලා මේ චෛත්‍යයේ වැඩ කටයුතු නිමා කරලා දෙන්න කියලා මා වැඩම කරන්නට යෙදුණා. ඉතින් අපේ සභාපතිතුමා මතක් කළා චෛත්‍යයේ වැඩ කටයුතු කරන නිසා මේ ධර්ම දේශනාවේදී මේ චෛත්‍ය පිළිබඳව මතක් කරන්න කියලා නේද? ඔව් එහෙම අදහසකුත් කිව්වා. ඉතින් මම මේ කල්පනා කරේ කොහොමද පටන් ගන්න කියලා. මම චෛත්‍ය කියන එක අදාළ වෙන්නේ කලාවට නෙමෙයි, කලාව කියන විශ්ේ. එතකොට එතනින් මම පටන් ගන්නවා අපි බුදුහාමුදුරුවෝ පටන් නේද? බුදුහාමුදුරුවෝ දැන් ඇතැම් කෙනෙකුට හිතෙන්න පුළුවන් මේ කලාවත් එක්ක බුදුහාමුදුරුවෝ සම්බන්ධද නැද්ද කියලා නේද? ඉතින් කලාව අත්‍යන්ත මොන දෙයක්වත් කතා කරන්න බෑ නේ. කිසිම දෙයක් කලාව නැත්තම් මොකුත් නෑ නේ? දැන් බලන්න මේ අවට බලන්න හැමතැනම බලන්න තමන් ඇදගෙන ඉන්න හැඳුනු බලන්න අතේ දාගෙන ඉන්න ආභරණයි දේවල් සියලු දේවල් හැමතැනම කලාවක් නේ. ඉස්සන කලාව කියන්නේ විශ්ව භාෂාවක් කියලා කියන විශ්ව භාෂාවක්. කාර්ය පොදුවේ જાතියක් ભેදයක් නැහැ. ඕන කෙනෙකුට රස විඳින්න පුළුවන් දෙයක් තමයි කලාව කියලා කියන්නේ. ඒක කලාව කියවහම කලාවට අයිති වෙනවා. මොනේ අයිති වෙයි? කලාව කියවහම සංගීතේ. සංගීතය කියන්නේ කලාවේ කාංගයක්, අංග කීපයක් කියන. ඊළඟට චිත්‍රය, මූර්තිය සහ ගෘහ නිර්මාණ සිද්ධිය කියන මේ කරුණු තමයි ප්‍රධාන වශයෙන් අන්තර්ගත වෙන්නේ. නැත්නම් මේ කලා විෂය තුලින් මිනිසුන්ගේ හදවත් සංවර්ධනය කරන්න ලොකු දායකත්වයක් වගන්නවා. වෙනත් ඒවායින් පෝෂණය වෙන මිනිසුන්ගේ මොළය දැනුම පෝෂණය වෙනවා, මොළේ පෝෂණය වෙනවා. මොළේ විතරක් හැදුනහම මදි, අපේ හදවත් පෝෂණය කරගන්නත් ඕන. මොළේ පෝෂණය වුණාම අපි නිකන් ඒක කෘතිමයි, ඒක පරිගණකයක් වගේ දැනුම් ගබඩාවක් විතරක් අපේ මොළේ සංවර්ධනයේ මෙයා වෙනවා. හදවත පෝෂණය වීම තුළින් තමයි මිනිසු තුළ ගුණය කියන එක ඇති වෙන්නේ. ඒ නිසා කලාව හැමතිස්සෙම හදවත පෝෂණය කරාට මූලික තැනක් ලබා දුන්නා. කලාව විශ්ය හදාගන්නකෙකි කලාව විශ්යත් එක්ක කටයුතු කරනකොට, කලාවත් එක්ක සම්බන්ධ වෙනකොට, අපි යම් කිසි දෙයක් රස විඳින්න කරනකොට ඒවත් එක්ක අපේ හදවත පෝෂණය කරනවා. එතකොට අපිට අපේ ජීවිතේ සමගත් කරගන්න හැකියාවක් තියෙනවා. ඒ නිසා බුදුහාමුදුරුවෝ කලාවක් ඉන්නවා. බුදුහාමුදුරුවෝ එක දවසක් මේ පංචසික කියලා කියන්නේ සක්‍රීයයන්ගේ වීණා වාදකයා පංචසික වීණා වාදනය කරමින් ගීතයක් ගායනා කළා. ගීත ගායනා කරනකොට බුදුහාමුදුරුවෝ සද්ද නැතුව අහගෙන ඉන්නවා. බොහොම සද්ද නැතුව අහගෙන ඉඳලා බුදුහාමුදුරුවෝ අවසානයේ ප්‍රකාශ කරනවා, ගීතස්වරේන තන්තස්වරං නාතිවත්තන්ති, තන්තස්වරේන ගීතස්වරං නාතිවත්තන්ති. බොහෝ මගේ පංචසික බොහොම ලස්සන, ඔබගේ ගීතය සංගීතික වාගේ නැහැ, ස්වරේක් වාගේ නැහැ. මේ සංගීතය ගීතික වාගේ නැහැ, මේක සමබර කරලා ලස්සන මේක ගායනා කරනවා. තම ලස්සනයි කියලා බුදුහාමුදුරුවෝ බොහොම සන්තෝෂයෙන් ඒක අභිෂේක කළා. ඒ නිසා යම් කිසි දෙයක දැන් අපි බැලුවාම නම් දැන් ලංකාවේ නම් හන්දන්නේ නැහැ කොහොමද කියලා නේද? ලංකාවේ නම් ඇත්තටම එහෙම රසවින්දනයක් ලබන්න නෙමෙයි, මොලේ විකාර වෙන ආකාරයට තමයි ඒක පාවිච්චි කරන්නේ. අපි දැනෙන්නේ විකාර නියම වලට පරිගහන ශබ්ද ටිකක් විතරයි ඔය සංගීත සම්දර්ශන කියලා අපිට ඇත්තටම ඇහෙන්නේ. හැමතැනම ගායකී ගායනයක් කියන ගීතයක් ඇහෙන්නේ නැහැ. සංගීතීට වඩා වැඩිම ලොකු බබර ටිකක් ගන්න. ඒවත් පරිගහන ශබ්ද ටිකක් විතරයි.
කිසිම රස වින්දනයක් මොකුත් දැනෙන්නේ නැහැ. එබැවින් වෙන්නේ අපි නොදැනවත් අපේ අභ්‍යන්තරයේ නිතර නිතර ගහන පුරුදුනාම දැන් වෙලා තියෙන්නේ බොහෝ වෙලාවක ලංකාවේ ගොඩක් දෙනෙකුට අර කණේ ගහගෙනමයි නිතර ඉන්නේ. සංගීතෙත් එක්ක විශාල ශබ්ද ඒවා වරොත්තු නොදෙන විදිහේ ශබ්ද අහලා අහලා මොලේ විකාර වෙච්ච ගතිය දකින්න පුළුවන්කම තිබෙනවා. ඒ නොදැනවත් නාට ලොකු බලපෑමක් අපිට ඇති කරනවා. සමබරව හරියට රස වින්දනයක් කරන දෙයකින් අපි ලොකු ආර්ථිකයක් එකකින් පෝෂණය ලබනවා. බුදුහාමුදුර ඒකයි මෙතෙන්දී බුදුහාමුදුර ඒ කලාව ප්‍රශ්නේ. ඊළඟට බුදුහාමුදුර මේ අවස්ථාවන් වලදී පිරුණම් පාන් යන ගමනේ උන්වහන්සේ බුදුනේ ගහක් ඇදෙන්නේ බුදුනේ ගහක් පිරුණම් පෑරික් ගහක් මේ හැම දෙයක්ම බොහොම ස්වභාව සෞන්දර්යයක් එක්ක තමයි සිද්ධ වුනේ. වඩපිටාල පරිසරික හැම තැනකම බුදුහාමුදුරන්ගේ ත්‍රිපිටක දේශනා තුළ සෞන්දර්යාත්මක වර්ණ නොයෙක් දේවල් අපිට දකින්න පුළුවන්කම තිබෙනවා. මම දීපු වශයෙන් යොක් කරන්නේ බුදුහාමුදුරු කලාව වලට අගේ කළා කියන එක කියන්නේ මම මොනකම. ඊළඟට රහතන් වහන්සේ සීල කෙලස් නැති කරපු රහතන් වහන්සේලාත් සමහර අවස්ථාවන් වලදී ඔය ගංගාවල් අයින් කියමු කියහම සප්පක කියන මහරහතන් වහන්සේ අජිතරණී කියන ගංගා වායුවට ගිහිල්ලා ඉවරලා ඉතින් ගංගා වායුවේ උන්වහන්සේ වැඩ ඉන්නකොට හැන්දෑවෙන් කියලා බහලා යන ලස්සනට පොක්කු පියාපත් විහිදගෙන ගංගා වායුවේ ගිහිල්ලා යන මේක හරි ලස්සන දර්ශනයක්. උන්වහන්සේගේ මුහුණ පිට වෙනවා විරාගෙන් සුදු දිගු පියාපත් පොකුන් ඉගිලේ දිනවා තැන් වෙත නදී අජිතරණී වේය මත හරි රමණී. ඉතාම සෞන්දර්යාත්මක දර්ශනය උන්වහන්සේගේ මුහුණ සෞන්දර්යාත්මක නිසා නිරාමිස ප්‍රීතියක් වින්දනය කරන්න පුළුවන්කම තිබෙනවා. ඒ වගේ කලාව තුන. ඊළඟ රහත් මෙහි මහන්සේ. රහත් මෙහි මහන්සේලාගේ ප්‍රතිර තේවි ගාථා කියලා තියෙනවා කිනුතුනි. ඒවැ ගොඩාක් තියෙන්නේ. තමන් විදපු කටුක අධ්‍යක්ෂින් මුලින් විදිලා හොඳ මාර්ගයකට ජීවිතේ ප්‍රවේශ වුණාට පස්සේ ලබාපු අධ්‍යක්ෂින් සෞන්දර්යාත්මකව ප්‍රකාශ කරපු ගොඩාක් දේවල් ප්‍රතිර තේවි ගාථා වල සඳහන් වෙනවා. මේ සියලු දෙනා බුදුහාමුදුරන් ඉඳලා සියලු දෙනා මේ කලාව කියන එක අගය කරලා ඒකේ රස වින්දනයක්, නිර්ආමිස වින්දනයක් ලැබුවා. ඒක තහනම් කලේ නැහැ කෙපක් වෙන්නේ. මේ විදිහට කලාවට සම්බන්ධ වෙන මේ දර්ශනය අද වෙනකොට මේ නොයෙක් දේ මම මේ චෛත්‍ය නිර්මාණයටයි මම එන්නේ. චෛත්‍ය නිර්මාණය කියන පිළිබඳව යම් සිදයක් අදහස ප්‍රකාශ කරන්නට. එතකොට මේ කලා නිර්මාණ නොයෙක් දේවල් ආගමික දේවල් එක්ක සම්බන්ධ කරගෙන විදිහට එනකොට බුදුහාමුදුරන්ගේ කාලෙට යනවා මේ චෛත්‍ය රාග නිර්මාණය කියන්නේ. අපේ පන්සලකදී ප්‍රධාන අංගතුම මොනවාද? ප්‍රධාන අංගතුම කියන ශාරීරික පාරිභෝගික ස්ථීසිකනේ. අපේ බෞද්ධ විහාරස්ථානයේ ප්‍රධාන අංග තුනයි මේ තුන තමයි ප්‍රධානම අංග තුන. මේක හැම විහාරස්ථානයකම මේක ඉදුණාට පස්සේ තමයි ඒක අද සම්පූර්ණ විහාරස්ථානයක් බවට පත් වෙන්නේ. ඒක ශාරීරික කියලා කියන්නේ බුදුහාමුදුරන්ගේ ධාතුන් තැපත් කරලා වන්දනමාන කරන් ඉදි කරන පූජනීය ස්ථාන ශාරීරික. ඒ කියන්නේ ඒකට තමයි ප්‍රධාන අංක එක දෙන්නේ. පළවෙනි තැන දෙන්නේ පළවෙනි ස්ථානය ලබා දෙන්නේ බුදුහාමුදුරන්ගේ ධාතු වන්දනාවට ධාතු තැන්පත් කළ ඉදිකරන චෛත්‍ය රාජානන් වහන්සේ තමයි ශාරීරික බෝධි හැටියට සඳහන් කරන්නේ. පරිභෝජනය කියන්නේ බෝධීන් වහන්සේ බුදුහාමුදුරු පරිභෝජනය කරපු යම් කිසි දෙයක් තියෙනවා. ඒ දෙයට වන්දනමාන කිරීමට අපි බෝධීන් වහන්සේ බුදුහාමුදුරු පරිභෝජනය කරපු දී හැටියට අපි බෝධීන් වහන්සේට වන්දනා කරනවා. උද්දේශික කියලා කියන්නේ ප්‍රතිමා වන්දනාවනේ. ප්‍රතිමා බුදුහාමුදුරු උදෙසා තනන දේ. මේ අංග තුනෙන් සම්පූර්ණයි බෞද්ධ විහාරස්ථානය. එතකොට බුද්ධ ප්‍රතිමාව ගැන කතා කළොත් මුලින්ම බුද්ධ ප්‍රතිමාවක් නිර්මාණය කළේ නැහැ මිනිස්සු. ඒ බුද්ධ ප්‍රතිමාවක් නිර්මාණය කළේ නැත්නම් දැන් අශෝක රජුනි ලොකු සේවයක් කරන්නේ අශෝක රජුනි ඉඳන් අපි ලංකාවට මුතහම ලැබුණේ නේ. අශෝක රජු හදපු කිසිම දැක්ක සාංචි නේ. ඒ ඊට කලින් හදපු මේක කැටයන් වල ඒ ස්ථාන වල කිසිම තැනක බුදුහාමුදුරුවෝ රූපයක් දකින්නේ නැහැ. උදාහරණයක් රූපේ වෙනුවට තියෙන්නේ සංකේත. සංකේත. දැන් අපි හිතමු පස්වග මහණුන්ට ධර්ම දේශනා කරන සිද්ධිය කැටයන් කරන්න. ඒ කැටයන් කරනවා පස්වග මහණුන්ගේ රූප තියෙනවා. බුදුහාමුදුරුවෝ නැහැ. බුදුහාමුදුරුවන්ට තියෙන්නේ ධර්ම චක්‍රයක් හරි
බොපලයක් හරි ඒ විදි සංකේතයක් තමයි භාවිතා කරලා තියෙන්නේ. පළවෙනි මිනිස්සු හැබැයි කල්පනා කළා අපි බුද්ධ ප්‍රතිමාවක් නිර්මාණය කළොත් ඒක ලොමහා දුල්හාරණ කරන ඒක උදාහරණට අගෞරවයක් වෙන්න පුළුවන්. අගෞරවයක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් තාපත්‍යකින් කල්පනා කරලා බුදුහාමරණ තියෙන ශාරීරික ලක්ෂණ බැලුවාම මේ බුදුහාමරණ පෙන්නලා තියෙන මේ ලක්ෂණ ඔක්කොම සිරුනිවා ළඟ යොදලා බුද්ධ ප්‍රතිමාවක් නිර්මාණය කරලා අපිට බෑ. හරියට කරන්න බෑ. මේ කරුණු දෙක නිසා ඒගොල්ලෝ තීරණය කළා පැරණි අය බුද්ධ ප්‍රතිමාවක් නිර්මාණය නොකරයි. ඒ නොකර ඉඳලා ඒක ප්‍රතිඵල තමයි අර මුල්කාලීන කටයුතු වල අපිට දකින්න හම්බෙන්නේ. බුද්ධ ප්‍රතිමාවක් ඉස්සෙල්ලාම නිර්මාණය කිරීමේදී අපිට දකින්න හම්බෙන්නේ කනිෂ්ක කියන රජුගේ කාලය. කනිෂ්ක රජුගේ එහෙම ශ්‍රද්ධාවක් පිච්ච කෙනෙකුත් නෙමෙයි. ඒ පිළිබඳ වැඩි මෙයා හැබැයි හොඳ කලාකාරයෙක්. කලාකරුවෙක් කනිෂ්ක රජුගේ පස්කරජෝ තමන් නිර්මාණය කරපු පළවෙනි බුද්ධ ප්‍රතිමාව දකින්න හම්බෙන්නේ කාසියක් නේ කාසිය නිර්මාණය කරනවා නේ කරජු රජුලන්ගේ කාසියක යාගේ රූපයක පැත්තක හදලා අනිත් පැත්තේ හදලා බුදුහාඳුරන් රූපේ බොට්ටෝ කියලා ගහලා තියෙනවා මේ භාෂාවෙන් ඒකනේ ඒක තමයි දකින්න හම්බෙන පළවෙනි බුද්ධ ප්‍රතිමාව ඉතිහාසයේ සඳහන් වෙන පස්කරජ සමය එතන ඉඳලා පටන් ගත්තා මේක සම්ප්‍රදායන් වලින් විවිධ විදිහේ බුද්ධ ප්‍රතිමා හදලා බුද්ධ ප්‍රතිමා හදලා බුද්ධ ප්‍රතිමා කලාව දැන් අපේ ආගම සම්බන්ධ වෙලා ඒක සංස්කෘතික අංගයක් වශයෙන් අපේ ආගම ප්‍රචාරය කිරීමේ කටයුතු වශයෙන් පවත්වාගෙන යනවා. දැන් මම අහන්නේ දැන් බුද්ධ ප්‍රතිමාව හදපු එක ඇත්තටම අවබෝධයක් කවුද? මොකද ප්‍රශ්න. ඒක නාලේ කියන හොඳයිද හදපු එක හොඳයි? මොකද කියන්නේ? ඈ? හදපු එක හොඳයි. තෝ. නැත්තම් මේ තරම් අධික පාළු ගන්නවා මේ සමාවු කියලා මම ගන්නවා තිතියක් නෑ නේ. ඔව් හැමෝටම බුද්ධි එක මට්ටම නෑ නේ. හැමෝගෙම බුද්ධි මට්ටම් නෑ. අපි අවබෝධය ලබන්න ඕනේ බුද්ධ ප්‍රතිමාවක් නේ. ඒ නිසා හැමෝගෙම බුද්ධි මට්ටම් එක විදිහ නෑ. එක එක විදිහයි එක කියනවා. එක එක කෙනා ලබන අවබෝධි විදිහට බුදුහාමුදුරුවෝ දැකලා හිත පහදව ගන්න එහෙම හිත ප්‍රසන්න භාවයකට කර ගන්න කෙනෙකුට පුළුවන් බුදුහාමුදුරුවෝ නැතුව ප්‍රඥාව දියුණු කරපු කෙනෙක්ට පුළුවන්කම තියෙනවා. අර විසක් කලාපයක් කියලා එකක් තියෙනවා කුමාරතුම මුනිදාස මහත්තයා මේ කතාවක් තියෙන පුතා කියනවා කමල ගමයන්ත් එකනේ ඔව් මේ විසක් කලාපේ බුද්ධ ප්‍රතිමාවක් පිළිබඳව එයා සඳහන් කරන්නේ එක මිනිස්සෙක් පන්සලකට යනවා පන්සලකට යනකොට පන්සලට එනකොට විශාල අතක් අර විහාර දොරින් එළියට දා විශාල අතක් එළියට දා ඊට පස්සේ ආයෙ තව අතක් දා ඊට පස්සේ බොහොම අමාරුවෙන් නැමිලා ඔළුව එළියට දාලා එළියට වැඩම කරන කවුද? බුදුහාමුදුරුවෝ. බුදුහාමුදුරුවෝ එළියට. බුදුහාමුදුරුවෝ එළියට ඇවිල්ලා ආපු ගාම අමනුස්සය දුකින් ඇවිල්ලා දැන් කියනවා. අනේ ඇයි ඔබ වහන්සේ එළියට වැඩේ? ඔබ වහන්සේ එළියට වැඩේ. මම කොහොමද ඉන්නේ? මෙතන බොහොම අමාරුයි එළියට ආලා දැන් මේ මම 18 වෙනේ මම මගේ වයස 18යි. උගසාරි හය මම කොහොමද මෙතනින් එන්නේ කියලා මම කොහොමද මෙතනින් එන්නේ ඊට පස්සේ ඇතුලේ හැන්දෑවට ඇවිල්ලා තේවාවට කියලා ගහනවා හේසියක් මගේ කන් දෙක ළඟනවා නේ කන් දෙක ළඟ ගහනවා හේසිය මම කොහොමද ඉන්නේ මට ඉන්න ඊට පස්සේ මල් පූජා කරනවා කෑම ජාති ගෙනත් තියෙනවා මේ දේවල් ගෙනත් තියෙනවා ඒවා අරන් දාන්නෙත් නැහැ අර වෙලා මල්ලේන ඒව ගඳ ගන්න මට ඉන්න මම කොහොම මේක ඇතුලේ බුදුහාමුදුරේ එළියට ඇවිත් ඉති දෙන්නේ දැන් මේ බුද්ධියට කතා කරන්නේ දැන් මේ බුද්ධියට කතා කරන්නේ කුමාරතුම මුනිදාස මහත්තයා මේකෙන් කිව්වේ බුද්ධ ප්‍රතිමා අපි හදනවා බුද්ධ ප්‍රතිමා හදලා ඒවේ යම්කිසි ප්‍රමිතියක් තියෙනවා ඒ ප්‍රමිතියට අනුව ඒ කටයුතු කළොත් අපි විහාර මන්දිරයක් වුණත් අන්නකොට විහාර මන්දිරයක් තියෙනවා ඉස්සර ගන්න කාලේ ඒවා ප්‍රතිමා ප්‍රමාණ මූලධර්ම කියලා තිබුණා නේ ප්‍රතිමා ප්‍රමාණ මූල වහගෙට කරා ඒ වහලියෙන් ධර්මයේ සී විදිහට කළා ප්‍රතිමා ප්‍රමාණ මූලධර්ම කියලා වෙනම අදලෙවිද ප්‍රතිමාවක් හදනවා නම් මෙන්න මෙච්චර දීක බල ප්‍රමාණයක් එන්න ඕන වහලෙ මෙච්චර නම් බුදුහාමුදුරන්ට නැගිටලා තියෙන පුළුවන් වෙන ඕන විහාරය නේ විහාරය හැදුවාම බුදුහාමුදුර නැගිට්ටු මේ සීලෙම ඔබ වදින්න බෑ වදින්න බෑ බුදුහාමුදුර නැගිටලා ඉන්න පුළුවන් නේ ඒ නිසා ප්‍රතිමා ඒවා හැදීමේදී නිශ්චිත
නීතිනි පිටිකක් හදාගත්ත අපේ සාරිපුත්තේ කියලා පොතක් තියෙන පැරණි එකින් තියෙනවා. මේ ප්‍රතිමාය හදනකොට මෙන්න මේ විදිහට හදන්න කියලා. ඒ විදිහට පැරණි කාලේ සිප්පින් මේ විදිහට හදාගෙන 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 ආවා. නමුත් වර්තමාන වෙනකොට මේක පොඩක් වෙනස් වෙලා ගිහලා තියෙනවා. අවස්නාවත් විදිහට වෙනස් වෙලා තියෙනවා. පාරවල් ලයින් මේ තැන්වල නේද අර පාරවල් ලයින් සමානලාට පිළිමාරි මේකයි මේ දේවල් මෙයා කරලා ලොකු දේවල් වෙලා තියෙනවා. ඉතින් මම කිව්වේ මේ හොඳ නැත්තේ නෑ. මිනිස්සුන්ගේ අර අහුවත් වලින් ගුණේ කියන එක ඈත් වෙනකොට අර සාධාරණකේ ඈත් වෙනකොට ඒ හැම දෙයක්ම නරක පැත්තටත් එනවා. මේ සතුට ප්‍රතිමාව නිර්මාණය කිරීම මේ දක්වා වෙලා තියෙනවා. කවුරු මොනවා කිව්වත් මේ ප්‍රතිමාව තියෙන එක තුළින් කෙනෙකුගේ ශ්‍රද්ධාව පිටුවා ගන්න ඒක අවස්ථාවක් ලැබිලා තියෙනවා. අපිට තියෙන්නේ කොහොම ප්‍රතිමාව තුළින් අපිට නිවන් දකින්න බෑ. බුදුහාමුදුරුවෝ දිහා බලලා ප්‍රතිමාවක් තුළින් පහදවා ගත්ත හිතත් එක්ක අපිට පුළුවන් නිවන් අරමුණු කරගෙන අපේ ගමන යන්න. ඒ ප්‍රතිමාව ගැන මම කියන්නේ ඊළඟට දාගැබ පිළිබඳ. දාගැබ වෙන්නේ බුදුහාමුදුරුවෝ ජීවමාන කාලේ බුදුහාමුදුරන්ට අර තපස් බලුක කියලා දෙන්නේ දෙනවානේ නේද? අවසානි සතියේ කිරිපි. මේවා පූජා කරාට පස්සේ මේගොල්ලෝ ඉල්ලනවා අපිට පූජා කරන්න මොනව හරි දෙන්න කියලා. පූජා කරන්න මොනව හරි දෙන්න කියලා. එතකොට පූජා කරන්න මොනව හරි දෙන්න කිව්වම කේස ධාතු පිටක් බුදුහාමුදුරුවෝ දෙනවා. මෙන්න මේක දාගැබක් හදලා දාගැබේ තැන්පත් කරලා වන්දන මහා කරන්ට තියාගන්න කියලා. බුදුහාමුදුරුවෝ මෙන්න වන්දනා කරන්න දෙයක් තියෙනවා. එතකොට දාගැබක් හදන්නේ කොහොමද කියලා මේගොල්ලෝ අහනවා. කවදාක දාගැබක් කියන දෙකලා නිසා නිසා බුදුහාමුදුරුවෝ මේ සඳහන් වෙන මෙතෙදි බුදුහාමුදුරුවෝ දාගැබකට ආකෘතියක් දෙනවා. ඒ ආකෘතිය දෙන්නේ උදාහරණයක් පාවිච්චි කරන බුදුහාමුදුරුවෝ තුන් සිවුර කියන එකක්. මේ තුන් සිවුර කියන්නේ නැයි තුන් සිවුර කියන්නේ වෙනම අරගෙන යන සිවුරක් තියෙනවා දෙපට සිවුර කියලා නේ. මේ සිවුරට අමතරව දෙපට සිවුරක් තියෙනවා. ඒක අමතරව කොහේ හරි යනකොට වාගෙලා මාර්ගයෙන් එලා ගන්න පාවිච්චි කරනවා. මෙසි මතුරුවන්ගෙන් ආරක්ෂා වෙන එක පොරවල් දෙකක් දාපු ගන්න වෙත්ත. නේද මේ හිතරට වල වල ඉන්න උදේම ගොඩක් අන් දෙන්නේ. ඒ වගේ පරිසරයෙන් වෙන දේවල් ආරක්ෂා කිරීම සඳහා පොරවල් දෙකක් දාපු සිවුරක් දෙපට සිවුරක්. ඒක සමල සිවුර කියලා කියනවා. මේක හතරට පහට නමල තමයි තියෙන්නේ. ඒක නමල ඉවරලා මේක පුඩි කියලා උදාහරණයක් විදිහට පාත්‍රයේ මේක මුනි හතරක්. ඒක නමල ඉවරලා ඒ තුලින් පාත්‍රය අනිත් පැත්තට හෙළුවා. ඊට පස්සේ පෙරහම්බලයක් තියෙනවා පාවිච්චි කරා. මේ අර අපේ කරගත් තියෙනවා පෙරහම්බලේ ගොට්ටක් වගේ තියෙන එක උඩින් කියලා බුදුහාමුදුර ආකෘතියක් පෙන්වලු. මෙන්න මේ විදිහේ හැඩයක දෙන්න දාගැබක් නිර්මාණය කරන්න කියලා. එතකොට මේ හැඩතලයක් එක්ක මේගොල්ලෝ දාගැබක් නිර්මාණය කරා කියලා කියන සඳහන් වෙනවා. දැන් තියෙන ගුරුවේ සේඩගෝන් කියන චෛත්‍යය ඒකී කියලා ඉතිහාසයේ සොයා බලන්න. ඉතින් මේ විදිහට ඇවිල්ලා දාගැබේ නිර්මාණය විවිධ ආකෘතිත් එක්ක බුදුහාමුදුරු දුන්න මේ ආකෘතියත් එක්ක විවිධ ආකෘති ආගෙන විවිධ විදිහට දාගැබ් නිර්මාණයට ප්‍රවේශ කළා. තුන දාගැබ් නිර්මාණය ආකාර හයකින් අපිට දකින්න හම්බ වෙනවා. ඝණ්ඨාකාර, ගතාකාර, බුබුලාකාර, ආම්ලාකාර, පද්මාකාර කියන ප්‍රධාන හයක් නේ. ප්‍රධාන ලක්ෂණ හයකින් දකින්න හම්බ වෙනවා. එතකොට මේ ඒවැ හැදෙති ගන්නවා නේද? අපි ධාන්‍ය ආකාර කියලා කියන්නේ ධාන්‍ය ගොඩක් එකට ගැව්වාම අර ගර්භය හැදෙන විදිහ. අපි කලාකරු හදාගත්ත ක්‍රමය. ඊට පස්සේ ආම්ලාකාර කියලා කියන්නේ නිල් ගෙඩියක් කැහැදී ගත්ත දාගල. ගටාකාරය කියලා කියන්නේ කලයක් ගන්න ප්‍රතිවන අලංකාරය දකින්න හම්බෙන්නේ නැහැ. අර කාවන් තිස්සර දිවන කාලේ කරඬු කීපයක් විතරක් දකින්න හම්බෙනවා. කලයක් ගන්න ප්‍රතිවෝ වගේ හැදී තියෙන දාගල. බුබුලාකාර දාගල කියලා කියන්නේ දී බුබුලක් නේ. අනිත් පැත්තේ වගේ ඕවා මිලිසය ආකෘති දැන් මේ කාලේ හතර තියෙන්නේ බුබුලාකාර ආකෘති දෙන්න. ජලයේ බුබුලක් අඩගත්තාම දී බුබුලක් අඩගත්තාම මේ ආකෘතිය අනුව දාගැබ නිර්මාණය කෙරේ. කොයි විදිහට විවිධ හැඩතල ඔස්සේ දාගැබ නිර්මාණය අද දක්වාම මේ විදිහට කරගෙන ඇවිල්ලා තියෙනවා. ඒවා විශාල වශයෙන් අපේ සංස්කෘතික අංගයක් වශයෙන් බෞද්ධ ඉතිහාසයේ ලෝකයට දෙන්න තරම් ප්‍රධාන විශාල බලවේගයක් බවට පත් වුණා. අනුරාධපුර පොළොන්නරුව දිහා ගිහිල්ලා බැලුවාම පින්තුනි මේ ටික නැත්තම් අපේ ආගමක් නැති හරිනේ. අනුරාධපුර පොළොන්නරුව පුදුම වැඩෙන් කරලා තියෙන ඉත අහස පොළොව යාකන මහා දාග අපිට මේ පුංචි දාගාවක් හදාගන්න අපි පුදුම වදයක් නෙමෙයි ඉන්නේ. කිසිම අඩුවක් නැතුව මීදි වල කිසිම වෙනසක් නැහැ නේ. අර ගුවන් වැලි සෑය දාගැබ කිලෝමීටරක් විතර යන්න බෑ වටේ ගිහිල්ලා එන්නේ. වටයක් යන්නේ. ඒ දාගැබේ අර එක තැනකට අරිය කියලා බැලුවාම හරියටම පේන්නේ වටේ කොහෙන් ගිහිල්ලා බැලුවත් අර සූදානම් කි විතර. ඒ තරම් සමබර නේ. ඒ තරම් සමබර. ඒ හැම දෙයක් අහස් පොළොව යා කරන තරම් මහා විශාල දාගැබ අපේ මිනිස්සු හදලා
ඉරෙන් අපි ශ්‍රමයේ පරිත්‍යාග කරමු. නිකන් ගතන කාලය අපි ශ්‍රමයේ ගත කරමු. ඊළඟට අපේ ධනෙ අපි කැප කරලා. ඒ විදිහට ශ්‍රමයේ ධනෙ කාලය කැප කරලා අපේ ආගම මේ ලෝකයේ තුල ප්‍රකාශ කරන්න, ප්‍රචාරය කරන්න මේ සංස්කෘතික ආගමේ දාගම නිර්මාණය තුළ විශාල මෙහෙවර ඉතිහාසයේද මේ දක්වාම සිද්ධ කරගෙන යනවා. ඒක ආර්ථයක් ඇතුව සිද්ධ කරනවා. දාගමේ ආර්ථයක් මං කියලා ඒ පිළිබඳව කතා කරනවා තමයි ලොකු ඒකමක් ඒකන්නේ විශාල ආංශයක් තියෙනවා. අපේ ආගම ලෝකයට හඳුන්වා දෙන ප්‍රධාන අංගයක් දාගම නිර්මාණය. දාගමේ පේසාවල් තුනක් තියෙනවා. පේසාවල් තුනේ බුද්ධ ධම්ම සංඝ යන තුනම සංකේතයි. ඊට පස්සේ ගර්භයේ තියෙනවා ගර්භයේ තමයි අපි ධාතු තැන්පත් කරන්නේ. ඒ ධාතු තැන්පත් වෙන එකට සුවාසුද්දාසක් ධර්මස්කන්ධේ සංකේත කරලා ධාතු ගර්භයේ සකස් කරනවා. ඒකෙන් සංකේතවත් වෙන්නේ බුදුහාමුදුරන්ගේ සියලු ධර්මස්කන්ධේ. ඊට පස්සේ හතරස් ප්‍රභෝ තියෙනවා. හතරස් ප්‍රභෝෙන් චතුරාර්ය සත්‍ය සංකේතවත් වෙනවා. ඊට පස්සේ දේවතා ප්‍රභෝ කියලා එකක් තියෙනවා. ඊට උඩින් දේවතා ප්‍රභෝෙන් දෙවියන් පිළිබඳව සංකේතවත් කරන සමහර ධාතුවල දේව රූප නිර්මාණය කරලා තියෙනවා. මේ ධාතුවේ ඊට පස්සේ එන්නේ අපිට පොත් කැරැල්ල කියන එක. පොත් කැරැල්ලෙන් බුදුහාමගේ ශාසනය අංග 9කින් යුක්තයි. ඒකට කියනවා නවාංග ශාස්ත්‍ර වූ ශාසනය කියලා. මෙන්න මේ අංග 9කින් යුක්ත ශාස්ත්‍ර වූ ශාසනය සංකේතවත් කරනවා. අර පොත කියන කොටසෙන් ඔකේ ඉස්සෙල්ලා චතුර 9ක් තමයි යදාගත්තේ. ඒක දැන් එකට එකව කරලා අර ධාරදාරෝ විදාල් තියෙන එකයි. චතුර පිටේකට එකක්. හදන්නේ සිතත් එකින් උගල තියෙන්නේ මෙන්න ගන්න. ඊට පස්සේ අවසානයේ ඔව් නිවන සංකේතවත් කරනවා. ඔව් මේක තමයි රාගය නිර්මාණයේ ඉතිහාසය. ඒ වගේම රාගයේ තේම අදාස සංකේතය. මේක වලම මේ පිළිබඳව ප්‍රකාශ කරන්නේ. මේකට අපි මේ රටට ඇවිල්ලා මේ රටේ මේ වගේ රාගයේ නිර්මාණයක් සිද්ධ කළා ඔබ කරුණීය ලොකුසේවේ ලොකුදේ. ඒක සම්පූර්ණ තමයි අභිෂේම අපි අතන ඉන්නකොට බල බල යන මේ රටේ ඉන්න මිනිස්සු නේ නවත්තර බල යමුතු ගොඩ නැගිලා මොකද ආකර්ෂණයක් ඒකනේ ලෝකෙ මුන්නේ ගිහිලා තියෙන ආතේ මේක දැක්කම බෞද්ධ කියන කම හොඳට ලෝකෙට පේන ස්වභාවයක් ඒකේ තියෙන ඒ නිසා තමයි ගොඩක් ඒක නවත්තලා බලන්නේ ඉඳලා තියෙන ඒ නිසා ලොකු සේවයක් ඒක ලොකු දෙයක් ඔබ සමිතු වෙලා මේ විහාරස්ථානේ මුතරගෙන ඒ වගේ දාලවක් නිර්මාණ කරලා විපස්සනේ අංග සම්පූර්ණ පස්සක් වටපත් කරන් විහාරස්ථානයේ ප්‍රධානම අංගය දාලවක් වෙන්නේ අනිත්‍යවට වඩා ඒක ඉදි කරන්න ඔබ දායකත්වය දක්වයි කියන එක ඔබ සන්තෝෂයෙන් සිහිපත් කරන්න පුළුවන් අනුස්මරණය කරන්න පුළුවන් දැන් මම ධර්මදේශනාවේ මාතෘකා කරපු ගාථාවේ මේ ගාථාවේ බුදුහාමුදුරු සඳහන් කරනවා දතං මාතා පිතා කෛරා අඤ්ඤේ වාපිච්ච ඥාහක සම්මා පණිහිතං චිත්තං සේයසෝනං තතෝකාරය ඉන්නතේ අපිට ඉන්නවලු අම්මට තාත්තට වඩා විශාල සේවයක් කරන එකේ නතම් මාතා පිතා කයිරා අනී වාක්‍ය ඥාතක වෙන ඥාතීන්ටත් වඩා විශාල සේවයක් කරන එකේ කියනවලු කවුද මේ අම්මා තාත්තට වඩා සේවයක් කරන අනිත් ඥාතීන්ට කිසිම කෙනෙකුට වඩා විශාල සේවයක් අපිට කරන කෙනා වෙන කවුරක්වත් නෙමෙයි සම්මා පණිහිතං චිත්ත නේ සම්මා පණිහිතං චිත්ත මනාවක පිටවාගත් හොඳ පැත්තට යොමු කරගත්ත හිත තමයි අනුමත වඩා වැඩි සේවයක් කරන එකම කෙනා මේක තමයි ධර්මයේ මාතෘකාව එහෙනම් පන්සලට ඇවිල් පන්සලේ හැම දෙයක් කරන් පන්සලේ මේ කලා නිර්මාණ සිද්ධ කරන් ඒ කලා නිර්මාණ වලින් අපේක්ෂා කරන් විහාරයකට ගියාම විහාරයේ චිත්‍රයන්දරේ ජාතක කතා තුළින් මේකේවල වලින් පෙන්නන වෛද්‍යවල වලින් අපිට හරි අසර දෙන්නේ හොඳ හිතක් පිහිටුවා ගන්න අවශ්‍ය වෙන පදනම හොඳ හිතක් පිහිටුවා ගන්න වෙන පදනම බුදුහාමර කාලේ ඉදි අපි මුතුනි ආනන්ද කියලා සිටුවේ ඔබ අහලා තියි මේ ආනන්ද සිටුවරයා 80 කෝටියක් දරුවෝ ආනන්ද සිටුවරයාට 80 කෝටියක් ධනිය තිබුණා. දැන් මේ 80 කෝටියක් ධනිය තිබී ආනන්ද සිටුවරයාට හිත හොඳ කරගන්න බැරි. හිත හොඳ කරගත්තාම කොච්චර වටින්ද? 80 කෝටියක් ධනිය තිබී ආනන්ද සිටුවරයා කල්පනා කරා මට මේ
අම්මා තාත්තගෙන් ලැබිච්ච මේ ධනෙ මේවා මම අරගෙන යන්නත් ඕන. මෙයා මරණය කියනකම් මේ ජීවිතයේ තාවකාලික බව ඉතිරි නැහැ. තාවකාලික. තාවකාලිකයි කියලා කියන්නේ ඉස්තිර නැහැ. මේ අපි හැමෝම යන්නේ බෑ දාලා නේද මේ සත්‍ය දකින්න ඕනේ. කවදා හරි යන්න. හැමදාම ඉන්න බෑ. ඒක නොදැකපු කෙනා තමයි සදාකාලිකවක් ගන්න. සදාකාලිකව කාටවත් ඉන්න බෑ. ඒක තමයි. සදාකාල කිසිගෙම දින කීයද 36500 අවුරුදු 100ක් ඉන්නේ 100ක් ඉන්නේ 100ක් ඉන්නේ 100ක් ඉන්නේ දින 36500 ඒ නිසා තාවකාලික බව මේ ජීවිතේදී මේක අපි දර්ශනය දැක්කේ නැත්තම් මේ දැක්ම අපි ඇති කරගත්තේ නැත්තම් අපි කනස්සල්ලටපත් වෙනවා කනගාටුටපත් වෙනවා කරන්නේ මොනවද කරන්නේ කල යුත්තේ මොනවද කියලා හිතාගන්න බැරි නන්නත්තාර එහෙම නන්නත්තාර වෙලා අවිධිමත් විදිහට අපි හිත පාලනය කරගෙන අන්දරේ දැන් හරියට දෙවිච්ච 80 කෝටියක් ධනිය තුලින් හිත හොද කරගන්න තිබුණා කාලමක් දහමක් පිළිබඳව අවබෝධයක් ලබන්න ඉපැත්තට ගියේ නැහැ ජීවිතේ මොකක්ද යථාර්ථය කියලා තේරුම් ගන්න ඒ උත්සාහයක් කරේ නැහැ එයා අන්ද වෙලා එයා හිත කල්පනා කරේ එයා කල්පනා කරේ මට මේ ලැබිලා තියෙන ධනිය මම මේක ආරක්ෂා කරගන්න ඕන මේක ආරක්ෂා කරගෙන මම ඉදිරියට පාවිච්චි කරන්න මේක පොළොවේ යට තැන්පත් කරන්න ඕන. ඒ නිසා සමහර තැන් වල ආවම මමන්ට තියෙන ධනෙ හැංගුවා. නිදන් කරලා. නිදන් කරලා පුතාටවත් කිව්වේ නැහැ. පුතාට කතා කරලා හැමදාම උපදෙස් ටිකක් දෙනවා. මේ තාත්තා පුතාට දෙන උපදෙස් ටිකක්. පුතේ මගේ අම්මගෙනි තාත්තගෙනි මට මේ ධනෙ පුරුමු. ඒකෙන් මේ ධනෙ ආරක්ෂා කරගන්න මෙන්න මේ වැඩ පිළිවිල ආරක්ෂා කරන්න. හම්බෙන ධනෙ එකහුව කරලා ඔක්කොම මෙයා කරලා ඔබට ඊළඟ පරලෝකදී භුක්ති විඳින්න පුළුවන්. ඔය හැර දැනක කාටවත් මෙතන ඉන්න හාම් ගන්නත් ඕන. යාචකව කවුරු හරි ඉල්ලගෙන මොනවා හරි ආවොත් එහෙම යාචකයන්ට මේ සම්පූර්ණ මේ පලාතම තහනම් කරන්න. මේ පලාතේ කිසිම යාචකෙක් දෙන්න දෙන්න එපා. ඒ නිසා යාචකෙක් එනවා නම් ආවොත් එහෙම ඒගොල්ලන් සම්පූර්ණ විරුද්ධ වෙන්න ඕනේ. ඒගොල්ලන් කලල් පෙරලා මේ පලාතෙන්න එහාට දාන්න ඕනේ. ඒ නිසා සේවකෝ නිතරම යොදවලා තියන්න ඕනේ වට යාචකෙක් මේ පැත්තකට දෙන්න දෙන්න. පුතා හැමදාම එළි උපදෙස් ටික කොහොම ඉන්න මේ ආනන්ද සිතුවරයා මෙහෙම ආන්ද වෙලා ඉන්න මේ ආනන්ද සිතුවරයා තමන් කෑවෙත් නැහැ අනුභව කරෙත් නැහැ පරණ වාහනයක් අරගෙන පරණ මේ අස්වැද්‍යයක් අරගෙන ගියා පරණ වැරහැලිච්ච ඇඳුම් ඇඳ මේ කෑවේ නැහැ හරියට බරපෙලේ ඒව භුක්ති විඳින්නෙත් නැහැ ඔක්කොම මෙයාට ගේන්නට අවුරුදු 50ක් විතර වගේ වෙනකොට මෙයාට රෝගයක් ඇති වෙලා මරණයට පත් වෙනවා. මම බුදුදහමේ අපිට වෙන දෙන පුනර්භවය කියලා කියනවා. අපි මරණයට පත් වුණාට පස්සේ අනිවාර්යයෙන් ස්ථිර වශයෙන් උපදිනවා. මේ සංසාරයේ දිගයි නේ. අපි මෙතනින් කෙලවර වෙන එකක් නෙමෙයි මේ කියන්නේ. මේක නැති කරගන්න තමයි අපි මම මාර්ගයේ නිවන අවබෝධ කරගන්න සාර. නමුත් ඒ නිවන අවබෝධ කරගන්නත් අපි මේ සංසාරයේ ගොඩක් දිග තියන්න. ඒ නිසා පුනර්භවයක් කියලා අපිට තියෙන නැවත ඉපදීමක්. අනිවාර්යයෙන්ම මරණය පත් වෙනවා එකම අපේ විඥානය ඒ සුදුසු ස්ථානයට ප්‍රතිසන්දියට පත් වෙනවා. ඒ විඥානයයි ඒක හේතුඵල සම්බන්ධතාවය කියලා දෙන්නේ කියන්නේ තුනේ අපේ විඥාන ශක්තිය හේතු කරගෙන ඇති වෙන සිතිවිලි. එතකොට අපි මේ ආත්ම භාවයේ හිතන සිතිවිලි එකම තමයි අර කරන්නේ. ඒකින්ද එතන කියනවා රජසෝ නචාන්‍යෝ කියලා වචනය යම් දෙනි යාමාගේ කියලා කියනකොට පස්සේ අපිව සාකච්ඡා කරමු. මේ උපත්ති ලබන මේ විඥානේ දැන් මේ ආනන්ද සිතුවිලි විඥානේ බොහොම අයහපත් සිතිවිල්ලක් ගන්න තිබුණා. යා හොඳ හිතක් ඇති කරගත්තේ නැහැ ජීවිත කාලය තුර කොච්චර දානේ තිබුණා. කොච්චර සිපුරේ වුණත් යාගේ හිත හොඳ කරගත්තේ නැහැ. ඒ නිසා යා අතට යා විඥානේ බොහොම නරක එකක්. යා සුදුසු ස්ථානයේ තමයි යාගේ විඥානේ ප්‍රතිසන්දිය සඳහා යන්නේ. ඒ ප්‍රතිසන්දිය සඳහා යා විඥානේ ගියේ ඒ නගරේ බොහොම අසරණව බොහොම අමාරුයි පීඩාවයි යාචක වශයෙන් ජීවත් වෙන ඒ කාම කෙනෙක්ගේ කුසකට ඇතුළු වී සසා වීයේ ඉන්න පාරේ තොටේ ඇවිදයිද ඉඳා ගන්න අම්ම කෙනෙක්ගේ කුසකට විඥානය ඇතුළු දැන් විඥානය ඇතුළු වුණ දවසේ ඉඳලා ආනන්ද සිතුවරයාගේ මේ විඥානය ඇතුළු වුණ දවසේ ඉඳලා මේ ඉන්න එකක් හඳන්නු
ඒ ඉන්න යාචකයන්වත් අර වෙනදට හම් වෙච්ච ඉගමන්වත් හම්බුනේ. එහෙම ඉන්නවා. සමහර ළමයි ඉන්න අපේ පරිගණක ප්‍රතිමානේ. සමහර ධර්ම ඉන්න වාසනාවක ප්‍රතිමාන. සමහර ධර්ම මෞස්තාවම්. ඔව්. සමහර ළමයි විශාල ප්‍රශ්න වලට මුහුණ දෙන්නේ. ඒවා අසංසාරයේ මොයින් දේවල් කියලා. ප්‍රතිවල්. සමහර ධර්ම හවසනාවක්ද සමහර ධර්ම වාවම තාත්තට පලාතනක්. එහෙම ඇති. ඒ දෙපැත්ත නැහැ. එනිසා අමතක කරන්න එපා. අර මේකේක විවිධ විදිහට අපිට බලපාන අපේ හිත අපි නරක කරගත්තොත් ඒක ලොකු දේවල් වලින් බලපෑමක් තියෙනවා. ඉතින් මේ අම්මගේ කුසට ආපු මේ දරුවා නිසා මෙයාට පෑමුලිමත් ලැබුණා. අපි හිඟුම්ම් පවා ලැබුණා. අන්තිමට මේ අම්මව මෙතෙන් තෝරලා මේ මෙයාන්ට තමයි අපිට දැන් ලැබෙන්නේ නැති කියලා මෙයාව මෙයා කරගෙන අන්තිමට දෙවිමක් කරලා මෙයා නැති තැන් වලට ගියාම හොඳට හම් වෙනවා. මෙයා එක ගියාම හම් වෙනවා. අන්තිමට කල්පනා කරා මේකට මෙයාට කිව්වොත් එහෙම අපිටත් නැහැ කියලා මෙයා වැලි නිරවද කළා. මේ අම්මා බොහොම අමාරුයි මේ මෞෂසට ආපු මේ දරුවා හදාගෙන යන්න. මාස 10ක් කුමාරි අමාරුයි මෙයා හැරගෙන ගිහිල්ලා අන්තිමට දරුවා බිහුණා. කොහොමද බිහුණේ? බිහුණේ හරි විකෘතිලානේ. නේ? අත දෙක තියෙන තැන වලින් මේ අත දෙක තියේ. කකුල් දෙක තියෙන තැන වලින් මේ කකුල් දෙක තියේ. ඒව ඇඹරලා ගිහින් විකෘති වෙලා මහා සරිත කැටිප වගේ ඉස්සත්. දකින්න අපසන්නයි. දැක්කහම බයිට් වෙනවා. මේ ඔළුවේම ඇඹරලා ගිහින් අනිත් පැත්තට හැරිලා නේ? සාල් විකෘතියක් ඇතුළු ළමයා ඉපදෙනවා. මේ ඉපදෙච්ච මේ ළමයා බොහොම අමාරුයි කියන අමලට යන ඉන්නේ නේද? අමලා කොච්චර දරුවෝ මෙයා වුණා, දරුවෝ හදාගන්නේ කොච්චර දුකක් පීඩා වුණා සමහර අමල ඉන්නවා නේද? ඉපදුන දවසේ ඉඳලා ඇඳින් නැගිට ගන්න බැරි දරුවා වුණා, මලමුත්‍ර පවා ඇදගෙන මරණය දක්වාම ආරක්ෂා කරන අමල ඉන්නවා ඉතින් බැලු නේ? ගොඩාක් තියෙන දුක් විඳින අමල ඉන්නේ. එහෙම දරුවා හම්බ නේ? ඒවා කර්මත් එක්ක සම්බන්ධයි. ඒවා පිළිගන්න. ඉතින් මේ දරුවාත් මේ අම්මා නේ අම්මන් කොහොමද මේ දරුවව හදාගෙන අවසානයේ අන්තිමට අවුරුදු 5ක් විතර වෙනකල් හදාගෙන යන්තා ඉඳන් යන්න පුළුවන් මට්ටමට හදාගෙන කියනවා මම දැන් ගොඩක් තෘප්ති ඉඳවෙන්නේ දැන් උඹ මේක පුරුදු වෙලා ඉඳන් ඉඳගෙන ජීවත් වෙන කියලා රපෝට් එකක් අතට දීලා දැන් යව නීති එන්නේ වාදිනේ කිව්දීලා යව ඒ යවනකොට කොහොමද දැන් ඊදී යන මාළුන් ඇරෙද්දී වෙන කරතර අමුතු වෙලා යනවා යනකොට අපිට පහළම අපි මුදින අපිට සමහර දැන් සමහර දේවල් දැක්කහම ජාති ස්මරණය නේ ජාති ස්මරණ ඥානය කියන්නේ මේ පෙර ආත්මයේ සමීපය සමහර ළමයි ඉන්නවා යන පෙර ආත්මය ගැන කියන්නේ අපිට සමහර වෙලාවට සමහර දේවල් මතක් වෙන සමහර පැතිවලට ගියාම පුරුදු කරමක් දැනෙන නේ සමහර අය දැක්කහම කවදාකවත් දැකලා නැහැ ඒ වුණාට හිතෙනවා කොහේ හරි දැකලා තියෙන කෙනෙක් නේද සාහිත්‍යයේ එහෙම පුරුදු ගතියක් අපිට මේ ජාති ස්මරණ ඥානයේ කියලා සමාන වලට ගියාම පුරුදු පුරුදු තැන් වලට ගියාම වැඩි කාල සීමාවක් ඉඳලා පුරුදු තැන් වලට ගියාම අපිට ඒවා දැනෙනවා. මෙයාට පිටින් දැනන ඉඳන් යන කර මාළිගාව දැක්කාම තමන් හිතපු මාළිගාව මේ මගේ මාළිගාව කියන හැඟීම ජාති ස්මරණ ඥානයේ පහළ වෙලා කිසිම කතාවක් නැහැ. තමන් මේ මාළිගාව අන්න තාත්තා දුන්න උපදේශ ටික කවුද දැන් පිළිපදින්නේ අපට? පුතා තාත්ත දුන්න උපදේශ ටික අපරණම් පිළිපදින පුතා යන්නේ පාතත් දෙන්නේ සේවකෝ දාල තියනයි සේවකෝ ඇතුල් වෙන ක්‍රම කහලේ නේ මෙයා මේක ඇතුල් වුණා විතරයි සේවකෝ අර ඉඳපු ළමයි ටික අර දැත්තාම විකෘති වෙච්ච ළමයා දැක්කාම අරන් පටන් ගත්තා එවිල බැලුවා සේවකෝ බැලුවා පුතා බැලුවා යාචකේ කෙල්ල විකෘති වෙච්ච ළමයෙක් ඇවිල්ලා මගේ ළමයි ටික අඬන ඒ නිසා ගහලා ගිහලා තමයි කියන්නේ අර සේවකෝ ටික ගිහිල්ලා මේ ගහලා ඉඳලා අර තාප්පෙන් එහාටට වීසි ගන්න නේ තාප්පෙන් එහාටට වීසි ගන්න වීසි ගලාම දැන් අර කුණු කොටේ දඟල දඟල දැන් කියන්නේ බුදුහාමුදුරුවෝ මේ වෙලාවේ ආනන්ද හාමුදුරුවෝත් එක්ක මේ වීති වදන බුදුහාමුදුරුවෝ මේ දර්ශනේ දැක්කා දැකලා මේ ආනන්ද සිපුරයාගේ මේ පුතාට මේ පණිවිඩය දෙන්න තරම් උනාස එතෙන් වැඩමුණා එතෙන් ඇවිල්ලා මේ ආනන්ද හාමුදුරුවෝ ලව්ව අර සිටු පුත්‍රයා එන්න කියලා පණිවිඩය සිටු පුත්‍රයා එනවා එතෙන් ඇවිල්ලා ඒ කියලා දන්නවද මේ කුරුබඩේ ඉන්නේ කවුද නෑ මට දැනගන්න ඕන කමක් නෑ මගේ තාත්තා මට කියලා තිබුණේ තාත්තා දුන්න උපදේශ තමයි මම මේ පිටරට අපේ ඇතුළට ආවා මේ යාචකේ ආවහම මේ වගේ ආවහම මේ ජීවිත දාන්න කියලා මගේ තාත්තා මට උපදෙස් දීලා තිබුණා බුදුහාමුදුරේ වෙලා සඳහන් කරන මේ උපදෙස් දුන්න තාත්තා තමයි මේ ඉන්නේ අනු බුදුහාමුදුරන්ට දෝෂ ආරෝපණය කරන්නේ ඔබ වහන්සේ මගේ තාත්තට නිඳා කරනවා මම ඉඳලා කරන්නේ මම ඇත්ත දෙයක් නේ මේ තමයි ජීවිතය තමයි
එනිසා ඔබට උපදෙස් දුන්න තාත්තට ඒ තාත්තගේ ධනෙකව තාත්තට පුළුවන්කමක් ලැබුණේ තමගේ ජීවිතේ මේ තත්ත්වයෙන් මුදව ගන්න. එනිසා මේ ජීවිතය යථාර්ථයෙන් මේ තාත්තා මෙයා ඔප්පු කරගන්න ඕන නම් මෙයා වරන් යන්න ඕන. මෙයා අපි තාත්තා දෙක හරියට දැනගන්න ඕන නම් මෙයා වැටුනද අරයි. ඇතුළට අරන්ගෙන හොඳට කන්න බොන්න දීලා කලින් වාඩිලා ඉන්න කුසිට කූපුවේ වාඩි කරවලා තාත්තා කියලා කතා කරලා එයාගේ නහන් එයා ඉන්නකොට තව තැන්පත් ඔබට නුදුන්න ධනෙ ඇති. මේ පොළොව යට දාපු තැන්පත් කරපු ධනෙ ඇති. ඒක තියෙන්නේ කොහෙද කියලා අහන්න. මේ අය විදිහට කරාගෙන නේ කුටි වාඩි කරලා කන්න බොන්න දීලා තාත්තා කියලා කතා කරලා තාත්තේ මට නුදුන්න මට නොපෙන්නපු ධනෙ තැන්පත් කරපු තැන් කොහෙද කියලා ආයෙම තැන්ම ගිහිල්ලා බලන්න මෙන්න මෙතන අහවල් දේවල් තියෙනවා. මේ අතව දෙන්න. මෙන්න පුතා තාත්තාට. අහ පුතාගේ ඥාණි පහළ. පුතාගේ හිත හොඳ පැත්තට හැරුණා. පුතා කල්පනා කරනවා දෙයියනේ 80 කෝටියක් ධනෙ තියාගෙන මේ දුක තාත්තා මේ ජීවිතයේ ප්‍රතිඥා මොකක්ද එන මේ ජීවිතය මට තේන මේ ජීවිතය කොහොම වෙනවා නම් එහෙනම් මේක වැඩක් නැහැ අන්න හිත හොඳ පැත්තට යොමු කරගන්න හොඳ පැත්තට යොමු කරගෙන ඉස්හාමරගේ ධර්මයේ කෙරේ පැහැදිලා ඇත්තම ජීවිත යථාර්ථය කියන තේරුම අරගෙන අර තාත්තගේ වැරදි උපදේශ වලින් මිදিলা නේ යහපත් දෘෂ්ටි ඉදිරියට තමන්ගේ හිත මනාකොට හොඳ පැත්තට නම්මගෙන මෙලෝ ජීවිතයක් සාර්ථකව පවත්වාගෙන ගිය අර තාත්තා වගේ කන්න බොන්නේ නැති දින උදේ කාලා දීලා අනිත්‍යයට දීලා යාචකයන් දීලා යාචකයන් යාචක හල් ඉති කරන්නේ කන්න බොන්න ආහාර පාන දී ගුණ දුන්නු ඒ සිද්ධ තමයි තනි කි. අරියන්නේ අරියන්නේ නේ ඒවා භුක්ති විඳින. ධනිය කියන්නේ භුක්ති විඳින. අර්ථා ගුහේ නුත්තන්ති. අපිට තියෙන ධනිය gedara ඉන්න පැත්ත. අර්ථා ගුහේ නුත්තන්ති. සර්ව සාමී මිත්‍ර බාන්ද නෑදෑ කි කොහෙද යන්න උත්තර කොහෙද යන්න උත්තර සමසානි සුසානි නෑදෑ කි කොහොම මඩාද නේ අර වෙච්ච කුසල සමසානි සමසානි ගත්තයි සුසාන භූමියට ගිහිල්ලා නවතිනවා ධනිය අපේ තාත්තා ඉන්නේ අපේ ඥාතිය මේ ඉන්නේ අපේ අම්මා මේ ඉන්නේ අපේ ආච්චි සීයා මේ ඉන්නේ ඒ නිසා මාත්මයාගේ තනියෙන් නවතින්න කවුද නවතින්නේ කිසිම කෙනෙක් සුසානි ඉන්න නෑ ශ්‍රමසානේ මිත්‍ර බාන්ධව අපි ඔක්කොම යන්නේ ශ්‍රමසානේ දක්වා සුසානේ දක්වා විතර සුස්කෘතං දුස්කෘතං චෛව හොඳ සහ නරක දෙක විතරක් අපිත් එක්ක අපි කරපු හොඳ සහ නරක දෙක විතර අපේ ජීවිතයත් එක්ක සම්බන්ධ වෙනවා අවබෝධ වෙනවා ඒක ඇවිල්ලා දුක සහ සැප කියන දෙක සංසාරයේ ප්‍රතිනාත්මක විතර අපි හොඳ දේවල් වලින් සැප නරක දේවල් වලින් දුකක් කියන්නේ තමයි මෙන්න මේ දර්ශනය අපි දකින්න ඕන බෞද්ධ විපස්සනා මේ දර්ශනය අපි දැක්කේ නැත්නම් මේ මනුස්ස ජීවිතෙන් කලක් නැහැ කියලා බුදුහාමුදුරුවෝ සඳහන් කරනවා මේක දකින්න නැතුව ජීවත් වෙන අවුරුදු 100කට වඩා මේක දැකලා ජීවත් වෙන එක දවස වටිනවා කියලා බුදුහාමුදුරුවෝ සඳහන් කරනවා එක දවසක් හරි ජීවත් වෙනවා නම් මේ දර්ශනය දැකලා ඒක තමයි වටිනාම මනුස්ස ජීවිතය කියන එක බුදුහාමුදුරුවෝ උන්වහන්සේගේ ධර්මයේ තුලින් අපිට පෙන්නලා දුන්නා ඉතින් පින්වතුනි මම මේ කෙටි දහම් කතාවක් එක්ක ඔබට පැහැදිලි කරන්න උත්සාහ කරේ අපේ මනස හොඳ කරගැනීම මොන තරම්නම් වටින දෙයක්ද කියලා. ඒ නිසා මනස හොඳ කරගෙන ඔබ නිවන් මාර්ගයට ප්‍රවේශනේ නිවන් දකින්න ලොකු දෙයක් කරන්න ඕනේ. අපි ලොකු දෙයක් කරන්න ඕනේ. ඒ ලොකු දෙය කරන්න ඉස්සෙල්ලා මාර්ගයට ප්‍රවේශ කරන්න ඕනේ. මාර්ගයට ප්‍රවේශ කරන්න. මාර්ගයට ප්‍රවේශ වෙනවා කියන්නේ හිත හොඳ කරගන්න ඕනේ. හිත හොඳ කරගන්නේ හොඳ හිතක් ඇති කරගෙන ඒ හොඳ හිත තුලින් අපි දැකලා පියවරින් පියවර පියවරින් පියවර ඒකත් ප්‍රාර්ථනා කරගෙන හොඳ හිතකින් කටයුතු කරගෙන යන පුරුද්දක් ඇති කරගන්න ඔබට නිවන් දකින්න පුළුවන්. නරක හිතක් ඇති කරගෙන කටයුතු කරන්න. එහෙනම් ප්‍රඥාව අවදි කරගත්ත මිනිස්සෙගේ බුද්ධිය කියන තීරණය කරන්න කරුණු කීපයක් තියෙනවා පිටුතුනි. ප්‍රෝධන කරන්න ඉන්න. අපි නිතරම සමහර කේන්ති ගත ගමනි පුදුම කේන්ති ඉන්නවා. පොඩි දේවල් නක් ඒ ඉතින් ප්‍රෝධන කරන්න කියනවා නම් අපි හොඳ හිතක් ඇති කරගන්න. ප්‍රෝධන කරන්න. අක්කෝ ඊපස්සේ ඉන්ද්‍රියන් දිනන කෙනෙක් වෙන්න ඕන. ස්කන්ධ ආසාදී ඉන්ද්‍රියන් අපිට තියෙනවා ඕවා වැඩි ප්‍රාප්තයන් බෑ. ඒක පාලනය කර ගන්නත් ඕන. මොන දෙයක් හරි කරගන්න. ස්කන්ධ ආසාදී ඉන්ද්‍රියන් ටික තියෙනවා. මේක පාලනය කර ගන්නත් ඕන. අක්කෝද ජීනේ කොන අස. මේ ප්‍රෝධන කරන්නේ කී ඊට පස්සේ ජිතේන්ද්‍රියන් ජිතේන්ද්‍රියන් ඊවසේ දයාව දයාව කියන්නේ අන්තේයි දයාවෙන් කටයුතු කරන්න. මොනවා කරත් වැඩක් නැහැ. සිටි කරුණාවක් දයාවක් නැතුව වැඩ කළා. ඔච්චර දේවල් කරත් වැඩක් නැහැ. නිසා දයාවක් තියෙනවා. සම ඉවසීම තියෙනවා. අපි ඔච්චර දේවල් ගෙදර පොඩි වැඩ කටයුතු කරනවා දෙන්නේ. ඒක කරනකොට අපිට හොඳ ඉවසීමක් තියෙනවා.
එදිනෙදා ජීවිතයෙන් ඉවසීම නැතුණා. ගොඩාක් ප්‍රශ්න වලට මුහුණ පා. ඒ නිසා හොඳ හිතක් ඇති වෙන කෙනාට ඉවසීමක් තියෙනවා. හැම දෙයක්ම එකක් විසන් පොරේ පාරක් විසන් だっ මේක විකාරන් සමාහාර දුනාතු කියලා තියෙනවා. මේ එකපාරක් විසල අපිට තරහාරේ මේනවා නේද? ජීවිතේ මොන දේවල් එනවා. ඒ නොකට දක්විත විකාගෙන මේ ජීව විකාගෙන විසන් කරනවා. ඒ වගේ එකේ මේ මොහොතේ ඉවසුම් තමයි නැත්තම් සමාරු විනිවැරුම් දක්වාය. ඒ මොහොතේ ඉවස ගන්නද? මේ ජීවිතේ ගොඩක් ප්‍රශ්න ඇතිවෙනවා. ඒ මොහොතේ ඉවසුම් තියෙන දක්විත විකාගෙන අනජයක් ඒසයි ඉවසන් කරන ස්ථයක් සමාස. ඊපස් සමෝජනක් දෙන්නේ හැමෝගෙම ප්‍රේමාපීතේ ජීවිතේ. සමෝගෙම ප්‍රේමනා. ජනප්‍රියභාවයෙන් පත් වෙන ප්‍රසිද්ධ නමෙන් පුරා මොහොතක් ජීවත් වෙන ප්‍රසිද්ධ නෙමෙයි ජනප්‍රිය කියලා කියන්නේ හැමෝගෙම ප්‍රේමනායි හැමෝම ප්‍රේමිකයෙක් නේ. ඒක එක්කම දැන් පිටිගෝණියේ හදන පිළිකේක බඩු දෙනා නේද? ඒකේ ප්‍රතිආර වමට හදලා කියන ඥාන කතා කියනවා නේ. ඊපස් ටිකක් අර කිඹුල වගේ හදලා කිඹුල බනිස් කියනවා නේ. ඊපස් කුංචිල හදලා බටිස් කෝත් කියනවා නේ. ඇඟිල වගේ නිකල් හදලා ඇඟිලිස් කෝත් කියනවා නේ. මේ එකම පිටිගෝණියෙන් එකම පිටිගෝණිය එකම පිටිගෝණිය බා හරි වෙනස් කරනවා මේ වෙනස් කරනවා දෙකේම කරලා ඒක ඒ වගේ අපි එකම මිනිස්සු අපි කරන ක්‍රියාවම අපිට නම කම් මේ කාලකන්ති ඉතින් පෙරේ හොඳ විඤ්ඤාණය දෙවියෝ කියනස්සේ කියන්නේ පුතේ අපි තුක්කෝම එකම જાති වුණාට අපේ ක්‍රියාවම අපිට නම කම් ඒ නිසා ප්‍රේමනාත්භාවය තියෙන්නේ අපි කරන ක්‍රියාවට අපි හැසිරෙන ආකාරය. ඒ නිසා හොඳ මනුස්සය අනේ දෙවිත් වගේ මනුස්සය යහපත් මනුස්සය කියන නම අහගන්න පුළුවන් විදිහට අනිත් අයගේ ප්‍රේමනාම භාවයට දිනා ගන්න පුළුවන් නම් ඒක තමයි මනුස්සත්වයේ තොරී දෙයක් කියන්නේ ඊළඟ ප්‍රතිපල සර්වඥාත්වයට. දයාවක් සමා සර්වඥාත්වය. ඊට පස්සේ නිර්ලෝභී දාතා දෙන්නතෝ අපිට පුළුවන් විදිහට පරිත්‍යාග කරන්න තොනිදා දෙන්න පුළුවන් දෙයක් පරිත්‍යාග කරන්න උඹලාගෙන යන්න දැන් ඒ නිසා පුළුවන් දෙයක් තියෙනවා නම් දෙන්න. ඊට පස්සේ බය වෙන්නත් එපා. දැන් සමාන අවස්ථානේ බයෙන් ජීවත් වෙන්න. ඒ නිසා බය වෙන්නත් එපා. හොඳ හිතක් ඇති කරගත්තාම අපිට බිය වෙන්නත් එපා. ඒක හොඳ බුද්ධියක් නේ. බිය වෙන්නේ අපිට බිය වෙන්න ඕනේ නැහැ. බය වෙන්න කියෙට කටයුතු කරන්න ඕනේ නැහැ. අවස්ථානේ බය ඇති කරගන්න එපා. ඊට පස්සේ ශෝක නොකරන්නේ පිළිබඳව. කවදාකවත් ශෝකයෙන් කටයුතු දැන් සමාන පොඩ බැවෙන්න අදාළ කරන්නේ. පොඩ බැවුන ගාම නැහැ. එහෙනම් ජීවිතේ ඉවරයි. ඒ පොට්ටක් නෑ වුණාම සෝකින් හැමතිස්සෙම සෝකින් ගලා තියෙනවා. සෝකින් ගලා. එහෙනම් සෝක කරන්නේ කියන්නේ හැමතිස්සෙම සෝක කරන්නේ ආත්ම ශක්තිය ඇති කරගෙන මේ ජීවිතේ ගියා. ඒ නිසා හැමතිස්සෙම අඩාලත් ගමන් ජීවත් වෙන්න තමයි. මෙන්න මේ කාරණා අපි මෙහෙම සම්පූර්ණ කරගෙන අපේ මානව ජීවිතයේ ආර්ථය දැනගෙන මිනිස් එක්ක වශයෙන් කටයුතු කරනකොට මේ ජීවිතේ අපිට හොඳ හිතක් පහළ වෙලා එතකොට මේ හොඳ හිත අපිට පුළුවන් අපේ ආත්මහාකර මේ දෘෂ්ටියත් එක්ක උත්තර අපේ දර්ශනයත් එක්ක සම්බන්ධ කරලා අපි ආගමක් නැතුව එන්නේ ජීවත් වුණා අපි හොඳ ස්ථානයක ඉපත් කියලා ගන්න පුළුවන් අපි ආගමකට සම්බන්ධ වෙන ජීවිතයේ මුඛ්‍යයක් වුණා අපේ බෞද්ධ දර්ශනයක් පෙන්වලා දෙනවා මේ කොච්චර රජුලා අයිය මොන ආත්මයක ඉපත් කියලා ජාති ජරා ව්‍යාධි මරණ වලින් අපි නිදහස් වෙනවා ඒ වෙන නිදහස් වෙන මාර්ගයක් බුදුහාමුදුරුවෝ හොයාගත්තා උන්වහන්සේ වාගේ පෙන්වුවා ඉස්සියල් අතහැරලා දර්ශියල් එකෙන් යුතුයි අපි මේ විමුක්තිය ප්‍රදාන කරනවා ඒ විමුක්ති මාර්ගයකට ප්‍රවේශ කරනවා ඒ නිසා මම ඉදාතාවක් සඳහත් සම්මා පණිහිතං චිත්තං කියන කාරණේ ගන්න අම්මට තාත්තට වඩා වැඩිසේකට ඥාති හිත මිත්‍රාදී සියලු දෙනාට වඩා වැඩිසේකට ගන්න හොඳ හිතක් පහළ කර ගැනීමට අද පටන් අපි අනිෂ්ඨාන කරගමු හොඳ හිතකින් කටයුතු කරන්න කොයි කවුරු ප්‍රතිෂ්ඨාන කරගන්න මේ ද්වාරා ධර්ම දේශනාව ජීවිතයට බලාපොරොත්තු වෙන්නේ ඉතින් අවසාන වශයෙන් පොඩ්ඩක් එක පුංචි කවියක් මතක් කරලා මම අවසන් කරන්න ධර්ම දේශනාව ලොකු කිතුල්ගා නේ ලොකු කිතුල්ගා කිතුල්ගාක ලබු වෙලා එලිලා එලිලා වෙලිලා උඩට ගිහින් කිතුල්ගහේ මේ ලබු වෙලා වෙලිලා ගිහිල්ලා උඩ කරකියට ගිහිල්ලා ලබු වෙලා කිතුල්ගහෙන් ප්‍රශ්නයක් අහන බැලුණු මහා ලෝකෝට කීයේ වයස තමසෙ මේ මහා ලෝකෝට හැදිච්ච උඹට වයස කීයක් වෙනවා ඊට පස්සේ කිතුල්ගහ කියනවා අහන එක පුදුමයි මට දැන් වයස 50 ආහනේ හරි පුදුමයි මට දැන් වයස 50ක් මට මාස 6ක දවස් 4යි තව රබුවල කියනවා මට නම් මාස 6යි දවස් 4යි උඹ බාල බව මම දැනගෙන හිටින් හොඳට කිතුල් ගන්න ඕ උඹ බාලයි කියලා මම දන්නවා ඊට පස්සේ ආයි රබුවල කියනවා නැතත් වයසක් මට උසවිමි උඹේ තරම මට මේ ඉක්මනට
හැදෙන්නට බැරි මොකද තමුසෙට. ඕ මට මේ එච්චර වයසකුත් නෑ. ඒ වුණාට උඹට අතරා කොහොමසකි? මට වගේ ඇයි ඉපදි ඉන්න හැදෙන්නේ? කිතුල්ලා ලස්සන උත්තරයක් දෙන්න. ඉක්මනට හැදුනොත් එය ඉක්මනින් නැති. මගේ ගේ වෙලිලා මාසෙන් දෙකෙන් හැදිලා උඹමින් මැලවිලා ගියා දහසක් දෙනා. මේ අවුරුදු 50කට උඹලා වගේ දහසකට මගේ ගේ වෙලිලා නැහැ. ඉක්මනට හැදුනොත් ඒක නැද නැති. ඒ නිසා ඉක්මන් මේ දෙක ප්‍රමාණ පුරු අපේ ජීවිතයේ තියෙන අවශ්‍ය ක්‍රමයක්. ඒ ක්‍රමයේ හොඳ හිතක් ඇති කරගෙන ක්‍රමයට යන්නේ. ඒ යන්න නම් ඉක්මන් වෙයි කලබලයක් නැති අපේ කටයුතු අපි කරගෙන යනකොට අපේ මනස විකෘති වෙන්නේ නැහැ, තරක් වෙන්නේ නැහැ. ප්‍රමාණ පුරු මානව ජීවිතේ පවත්වාගෙන යන්න පුළුවන්. ඒක හොඳ සලස්වකට අපේ මානව ජීවිතේ පවත්වාගෙන යන්න පුළුවන්. හැමදාම ධර්මස්රෝණී කීමේ ලැබුණු ආශංස වලින් සිතක් සාන්තිය සැනසීමක් වේවා. සසල දුකින් නිදහස් නිවෙමින් සැනසීමට මේ කුසල් මහෝපකාරී වේවා. සාදු සාදු. අද දින මේ දායකත්වයේ දරන්නේ චන්දසිරි මහත්මයා සහ මහත්මා දෙමාපියන් දෙකෙන්, ඒ වගේම පිටිනි උදාර මහත්මයා, රූපරා ධර්ම ප්‍රචාරක සූර්ය මහත්මයා, නැති වී ගිය විජිතා ලොකු සූර්ය මහත්මියටත්, වර්ණ ලොකු සූර්ය මහත්මයාටත් පින්බැවෙන්න. ඒ වගේම දැනෙයි සමට නිරෝගී වාසනාවන්ත සිය ප්‍රාර්ථනා කෙරෙමි. පින්කම් දායකක සිට අපේ චන්දසිරි තෙරේදා මහත්මයා, ඒ වගේම මල්ලිකා මහත්මයා නිවර කටින පින්කමේ දායකත්වයක් දරන විහාරස්ථානයේ කටයුතු සම්බන්ධ වෙමි. සාගුණ දකින් මේ විහාරස්ථානයේ සමාජයේ වෙන කටයුතු වල දාන සීගුණක් වශයෙන් මේ වෙලාව සීපත් කරමි. එයගේ දායකත්වයක්, ඒ වගේම අනිකුත් මේ නම් සඳහන් කර සියලු දෙනා මේ ලෝකේ පුරාම ධර්ම ප්‍රචාරය කටයුතු කරන සඳහන් ලෝකෙතුන් මහත්මා. ඉතින් ඒකත් ලොකු පින්කමක් ධර්ම ප්‍රචාර කටයුතු සඳහා කටයුතු සංවිධානය කිරීම. මේ හැම දෙනාටම සිත සාන්ති සැනසෙන්න නිදුක් නිරෝගී සුවපත් භාවිතයේ ජීවනයේ ප්‍රාර්ථනා කරමි. සිදු කරගත් ලෝකේ ශාසනක ආරක්ෂා කර සිල් දිවිදේවතා වහන්සේලා ධර්මෝදන් කරන අනුමෝදන් දෙත්වා දිව්‍ය දේවාරක්ෂාව ආශිර්වාද පිළිගන්නාට වෙන වෙනත් සල්සීවා. දිව්‍ය ප්‍රාර්ථනීය බෝධි විඥාන සාදරයෙන් අපේ දරුවන්ගේ අධ්‍යාපන කටයුතු ආදී සර්ව ප්‍රකාරයෙන් සාර්ථක කර දෙත්වා. වාසනාවන්ත අනාගතයක් උදා කර ගැනීමට සම්මත දෘෂ්ටි දිව්‍ය දාන වහන්සේලාගේ ආරක්ෂාව ආශිර්වාද පිළිගන්නාට සල්සීවා කියන ප්‍රාර්ථනාව. දිව්‍යයන් පිළිදෙන තාවතාවච අම්මි දෙන්දා කරා. නමින් මේ පරලෝකීය ඥාතීන් සිහිපත් කරමු. තම තමන්ගේ නමින් මේ පරලෝකීය සියලු ඥාතීන්, ඒ වගේම අද දායකත්වය දරන්නේ චන්දසිරි මහත්මයා, ඒ දෙමාපියන් සිහිපත් කරලා පින් අනුමෝදන් කරලා බලාපොරොත්තු වෙන දෙමාපියන්, ඒ වගේම නැති වී ගිය විජිතා ලොකුසූරිය මහත්මිය, ඒ වගේම වර්ණ ලොකුසූරිය මහත්මයා අතුරු කොට ඇති මේ පරලෝකීය සියලු ඥාතීන්ටත්, අපි හැම දෙනාගේම මේ පරලෝකීය සියලු ඥාතීන්ටත් මේ පින් ඇතිවීවා. පරලෝක ජීවිත සුවපත් වේවා. සසරපදී ආත්මයක් ආත්මයක් පාසාම ආකල් භාග්‍යවත් වේවා. දීර්ඝාසන ගන්න උත්පත්ති ලැබීමේ ශක්තිය උදා වේවා. අවසන ඊමණින් සංසෙත්වා කියන ප්‍රාර්ථනා තුකින් දෙන්න ඉදම් මේ ඥාති නම් මුතු කියන ලාතාවක් කියන්නේ. අවසාන වශයෙන් අපි හැම දිනකටම මේ ධර්මස්කෝණී කීමේ ලැබුණ ආශංස එකක් ආරෝපිත වේවා. මෙලෝ ජීවිත පරලෝ ජීවිත වාසනාවත් ඒවා සසර උපදීන ආත්මයක් ආත්මයක් පාසාම නරක නපුර දුරි ජනාත් බව වල දේවා. වාසනාවත් හොඳ යහපත් ආත්ම බව වල දේවා. අවසන ජාතකයේ සසර ජීවිත ආශ්‍රය ඉවෙනි සංසීමිත වේ පින්කම හේතු වාසනාවත් ප්‍රසාද කරන ප්‍රාර්ථනා කරනවා. ආකාශත්තාදි මත්තා දේවා නාගමිතිකා විඥාන්තං භූමිත්වාචං රක්ඛං සාසනං ආකාශත්තාදි මත්තා දේවා නාගමිතිකා විඥාන්තං භූමිත්වාචං රක්ඛං සාසනං ආකාශත්තාදි මත්තා දේවා නාගමිතිකා විඥාන්තං භූමිත්වාචං රක්ඛං සාසනං
අධිපාචන රක්කන්තු දේශනා ආකාසත්තා චුම්මත්තා දේවානාගා මහිත්‍තිකා විඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්කන්තු තං සදා වේවි දෙවසමින් මොදනා දෙවසමින්. Thank you.